ඊළඟට අපි කතා කරන්න යන්නේ අපේ හෘදයේ ඉන්ටීරියර් view එක. එහෙම නැත්නම් අපේ හදවතේ අභ්‍යන්තරයේ පේන විදිය ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. හොඳයි. හිතන්නකෝ මගේ අතේ මේ තියෙන හදවතක් කියලා. 3D හිතන්න දැන් හදවතක් මගේ අතේ තියෙනවා. හරිද? එතකොට මම කරන වැඩේ මේ හදවත දෙකට මැදින් මෙහෙම කපනවා. හරිද? දෙකට මැදින් කපනවා. දෙකට මැදින් කපපුවම ඉස්සරහා පළුව දැන් වැටෙනවානේ. ඔන්න ඔය පිටිපස්ස පළුව පේන විදිහ තමයි මම මේ ඇඳලා තියෙන්නේ. හරිද? එතකොට මේ හදවත දෙකට මැදින් කපලා ඒකේ අභ්‍යන්තරය පේන විදිහ තමයි මම මේ ඇඳලා තියෙන්නේ. මේ රූපය හරි වැදගත් වෙනවා. මොකද අපි ඒ වල එහෙම හෘදයේ ව්‍යුහය විස්තර කරන්න යනකොට අපිට අනිවාර්යයෙන් මේ වගේ රූපයක් අඳින්න සිද්ධ වෙනවා. ඒක ඇඳලා ඒකේ කොටස් ටික නම් කරලා තමයි අපි විස්තර කරන්නේ. රූපය ඇඳ නැත්නම් ලකුණු වලින් කොටසක්ම අපිට හම්බෙන්නේ නැති වෙනවා. ඒ නිසා මෙහෙම රූපයක් අඳින්න එක වැදගත්. එහෙම අඳිද්දී ඒකේ තියෙන සැලකිය යුතු දේවල් මොනවද කියන එක ගැන අවබෝධයක් ලබා ගැනීම වැදගත්. හරි. අපි දැන් හෘදයේ මේ ඉන්ටීරියර් view එක ගැන කතා කරද්දී අපි මුලින්ම දැනගන්න ඕනේ අපේ හෘදයේ තියෙන ආවාරයන් මොනවද කියලා. එහෙම නැත්නම් සෙප්ටම් මොනවද කියලා දැනගන්න ඕනේ. හොඳයි. මුලින්ම ගත්තොත් එහෙම අපේ හෘදයේ අපි දන්නවනේ මේ තියෙන්නේ දකුණු කර්ණිකාව. සාමාන්‍යයෙන් ඕලවල පන්තියෙන් දන්න දෙයක්. දකුණු කර්ණිකාව මේ තියෙන්නේ වම් කර්ණිකාව, මේ දකුණු කෝෂිකාව, මේ තියෙන්නේ වම් කෝෂිකාව. හරිද? එතකොට දකුණු කර්ණිකාව, වම් කර්ණිකාව, දකුණු කර්ණිකාව, දකුණු කෝෂිකාව, වම් කර්ණිකාව සහ වම් කෝෂිකාව. හොඳයි. එතකොට මේ දකුණු කර්ණිකාව සහ වම් කර්ණිකාව කියන දෙක වෙන් කරන මේ ආවාරය තියෙනවානේ. හරිද? මේ ආවාරයේ සෙප්ටම් එක තියෙනවානේ. ඕකට අපි නමක් දෙනවා කර්ණිකාන්තර ආවාරය කියලා. එහෙම නැත්නම් ඒකට අපි කියනවා ඒට්‍රියල් සෙප්ටම් එක කියලා. ඊට පස්සේ මේ කෝෂිකා දෙක වෙන් කරන ආවාරය තියෙනවානේ. හරිද? ඔන්න ඕකට අපි නමක් කියනවා ventricular septum. එහෙම නැත්නම් කෝෂිකාන්තර ආවාරය කියලා. හරිද? ඊළඟට මේ තියෙන කර්ණිකා දෙකයි කෝෂිකා දෙකයි හරිද? කර්ණිකා දෙකයි කෝෂිකා දෙකයි වෙන් කරන ආවාරය තියෙනවානේ. හරිද? මෙන්න මේ අතර වෙන් කරන ආවාරය. ඔන්න ඕකට අපි නමක් දෙනවා atrioventricular septum. එහෙම නැත්නම් කර්ණිකාන්තර කෝෂිකාන්තර ආවාරය කියලා. මේ ආවාරයෙන් ගැන දැනගන්න එක වැදගත්. ඒකට හේතුව තමයි දැන් මේ කර්ණිකාන්තර කෝෂිකාන්තර ආවාරය නැත්නම් AV septum එක ගත්තම මේ AV septum එක හරහා තමයි කර්ණිකයි කෝෂිකයි දෙක වෙන් වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන කර්ණිකාන්තර ආවාරය ගත්තොත් එහෙම ඒකෙන් තමයි කර්ණිකා දෙක වෙන්නේ. කෝෂිකාන්තර ආවාරය ගත්තොත් ඒකෙන් තමයි කෝෂිකා දෙක වෙන් වෙන්නේ. එතකොට මේ ආවාරයන් ගැන අවබෝධයක් ලබා ගන්න එක වැදගත්. හොඳයි. දැන් ඊට පස්සේ අපි කතා කරමු මේ හෘදයේ ව්‍යුහය ටිකෙන් ටික විස්තර කරගෙන යමු. එතකොට අපි ඒක පිළිවෙලට පටන් ගමු. ඒක නිසා අපි මුලින්ම හෘදයේ බිත්ති වල ඉඳලා මේක කතා කරගෙන යන්න පටන් ගමු. හොඳයි. දැන් මේ වටේටම තියෙන්නේ හෘදයේ බිත්ති. එතකොට ඔන්න පේනවා හෘදයේ බිත්තිය බලද්දී මේ කර්ණිකාවල තියෙන හෘදයේ බිත්තිය ඝනකමට වඩා කෝෂිකාවල තියෙන බිත්තිය ඝනකම වෙනස්. හරිද? කෝෂිකාවල දකුණු කෝෂිකාවට වඩා වම් කෝෂිකාවල බිත්තිවල තියෙන ඝනකම වෙනස්. එතකොට මේ රූපය අඳිද්දි ඔන්න ඕක පැහැදිලිව පේන විදිහට ඔයගොල්ලෝ අඳින්න ඕන අනිවාර්යෙන්. හොඳයි. අපි හෘදයේ බිත්තිය ගැන කතා කරද්දී හෘදයේ බිත්තියේ ප්‍රධාන වශයෙන් ස්තර තුනකින් තමයි හැදිලා තියෙන්නේ. අපි මුලින්ම මෙන්න මේ හෘදයේ බිත්තියේ තියෙන පොඩි කොටසක් මම මෙතන විශාල කරලා අදින්නම්. හරිද? විශාල කරලා මේ විදිහට අදින්නම්. බිත්තිය ඇදලා තියෙන ප්‍රධාන ස්තර තුනකින්. හරි. ප්‍රධාන ස්තර තුනකින් තමයි ඇදලා තියෙන්නේ. හොඳයි. මම මේ දැන් මේ තමයි බිත්තියේ ස්තර තුන. මම මේ ඇතුළතින්ම ඇදලා තියෙන්නේ මේ කර්ණිකාවේ ඇතුළතට මුහුණලා තියෙන බිත්තියේ ස්තරය. හරිද? ඒ කියන්නේ මේ ඔයා හිතන්නකෝ ඔයා ගිහිල්ලා ඉන්නවා කියන මේ කර්ණිකා වස්තට මේ කර්ණිකා වස්තට ගිහිල්ලා ඔයා බැලුවොත් එහෙනම් මුලින්ම ඔයාට පේන බිත්තිය තමයි බිත්තිය හැදිලා තියෙන්නේ මෙන්න මේකෙන්. මෙන්න මේකට අපි නමක් දෙනවා එන්ඩෝකාඩියම කියලා. හරිද? එන්ඩෝකාඩියම කියලා කියනවා. ඔය කාඩියම් කියන වචනේ තියෙන හાર્ට් එක නිසා අපි එන්ඩෝකාඩියම කියලා කියනවා. හරි. මේක තමයි එන්ඩෝකාඩියම්. එතකොට ඔය එන්ඩෝකාඩියම් හැදිලා තියෙන්නේ මොන වගේද කියලා බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් පැතලිය පිච්ච දෙයකින්. සරල සල්කමේ අපිච්ච දෙයින් වගේ තමයි හැදිලා තියෙන්නේ. ඕනෙම කුහරයක් ආස්තරණය කරලා හරි එහෙම නැත්නම් බාහිරයට විවෘත වෙන පෘෂ්ඨයක් ආස්තරණය වෙලා තියෙන්නේ හැම වෙලේම එපිතීලියම් සෙල්ස් වලින්. එතකොට මේක හැදිලා තියෙන්නේ ওই විදිහටම සරල සල්කමේ අපිච්චද වලින් තමයි මේ එන්ඩෝකාඩියම හැදිලා තියෙන්නේ. හරි. ඒක හරි තුනී ස්තරයක් විදිහට තමයි පිළිගන්නේ. ඊට පස්සේ දෙවණියට තියෙන සෛල ස්තරය තමයි
ඝනකම්ම සෛල ස්තරය අපිට heart එකේ බිත්තිය හම්බ වෙනවා. හරිද? ඕකට අපි නමක් දෙනවා මයෝකාඩියම්. මයෝකාඩියම්. එතකොට ඔය මේ තියෙන මයෝකාඩියම තමයි අපේ හෘදයේ තියෙන බිත්තියේ ඝනකමටම පිහිටලා තියෙන ස්තරය. ඒ වගේම තමයි ඒකේ ඝනකම කර්ණිකා වලට වඩා කෝෂිකා වල වෙනස් වෙනවා. මේ ඒ වගේම තමයි කෝෂිකා වල වම් කෝෂිකාව වෙනකොට ඒක තව වෙනස් වෙලා. මේ ඒක තමයි වම් කෝෂිකාව මේක තව ටිකක් මහත් වෙලා තියෙන්නේ. එතකොට ඒකට හේතුව බවට පත් වෙන්නේ මේ මයෝකාඩියම්. ඒ වගේම තමයි මයෝකාඩියම් හරි වැදගත්. මොකද හෘදයේ ක්‍රියාකාරීත්වය. හෘදය පම්ප් එකක් විදිහට ක්‍රියාත්මක වෙනවානේ. එතකොට ඒක ආවේග ගමන් කරලා ඒක සංකෝචනය එහෙම සිද්ධ වෙනකොට මේ මයෝකාඩියම් වැදගත් වෙනවා. මයෝකාඩියම තමයි අපි ඔය කතා කරන හෘද පේශි. එහෙම නැත්නම් මයෝසයිට්ස් කියන ඒවා පිහිටලා තියෙන්නේ මේ මයෝකාඩියම. එතකොට මයෝකාඩියම කියන එක හරි වැදගත්. ඒ වගේම තමයි මයෝකාඩියම තමයි අපේ හෘදයේ බිත්තියේ තියෙන ඝනකම්ම ස්තරයේ විදිහට පිහිටලා තියෙන්නේ. මයෝකාඩියම. ඊට පස්සේ මයෝකාඩියමට පස්සේ තියෙන ස්තරයට අපි නමක් කියනවා. හරිද? මයෝකාඩියමෙන් පස්සේ තියෙන ස්තරයට අපි නමක් කියනවා. ඒ තමයි එපිකාඩියම්. හරි. එපිකාඩියමක් කියලා මේකට කියනවා සමහර තැන්වලදී මේක විසරල් පෙරිකාඩියම් එක කියලා කියනවා. හරිද? එපිකාඩියම කියලා කියනවා. එපිකාඩියම. හරි. එපිකාඩියම එහෙම නැත්නම් විසරල් පෙරිකාඩියම කියලා කියනවා. මම මෙතනින්ම ලියන්න. විසරල් පෙරිකාඩියම. විසරල් පෙරිකාඩියම. හරි. එපිකාඩියම කියලා කියනවා. විසරල් පෙරිකාඩියම කියලා කියනවා. මේ හැම එකම ලියද්දි එන්ඩෝකාඩියම්, මයෝකාඩියම්, එපිකාඩියම් කියලා අපි තමයි කියන්නේ. හරිද? එපිකාඩියම තමයි අපි විසරල් පෙරිකාඩියම් එක කියලා කියන්නේ. හොඳයි. මේ තමයි අපේ හෘදයේ බිත්තියේ තියෙන ස්තර තුන. එතකොට දැන් මම අර කලින් ගත්තා වගේ අපේ හදවත ගමුකෝ. හරිද? මේ තියෙන හදවත කියලා හිතන්නකෝ. එතකොට මේ හදවත හැදිලා තියෙන ওই බිත්ති ස්තර තුනෙන්නේ. හරි. ඊට පස්සේ ඔය හදවත තියෙන නිකන් මල්ලක දාලා වගේ. හරිද? මල්ලක දාලා වගේ තමයි තියෙන්නේ. මෙන්න මේ මල්ලක දාලා වගේ තියෙන එකට අපි නමක් දෙනවා. ඒක තමයි පෙරිකාඩියම් එක. හරිද? ඒකට අපි නමක් දෙනවා පෙරිකාඩියම් එක. එතකොට සාමාන්‍යයෙන් හෘදය මෙහෙමනම් මේ බිත්ති ස්තර තුනෙන් තියෙනවා වටේට පෙරිකාඩියම් එක දෙනවා. පෙරිකාඩියම් ගොඩක් වෙලාවට තන්තුමය පෙරිකාඩියම් එකක් කියන ෆයිබ්‍රස් පෙරිකාඩියම් එකක් විදිහට තමයි පිහිටලා තියෙන්නේ. එතකොට ඒක නිකම්ම රූපයක් මෙතනින් අන්තොත් එහෙම මේ තියෙන්නේ අපේ heart එක නම් හරි. අපේ heart එක නම් ඔය තියෙන්නේ heart එක වටේට මේ විදිහට පෙරිකාඩියම් එක පිහිටලා තියෙනවා. මේ වටේට තියෙන පෙරිකාඩියම් එක ඇතුලේ තමයි මේ ස්තර තුන තියෙන්නේ. හරි. එතකොට ඔන්න ඔය කියන කතන්දරේ ඔය තියෙන කතන්දරේ A level වෙනකම් හරි. හරි. A level වෙනකම් මේ කතාව හරි. හරි. A level එක්කෙනෙක් යවුවොත් එහෙම ඔතෙන්ට වෙනකම් දැනගත්තොත් හරි. හැබැයි මම දැන් යන්නේ ඊට වඩා ටිකක් ඇඩ්වාන්ස් විදිහට කතා කරන්න. මේක ව්‍යුහය, බිත්තිය ව්‍යුහය කොයි විදිහට හරියටම තියෙන්නේ කියන එක ගැන කතා කරන්න. හරි. හොඳයි. දැන් අපි දන්නවනේ හෘදයේ බිත්තිය ගත්තොත් එහෙනම් බිත්තිය ස්තර තුනක් මේ විදිහට තමයි පිහිටලා තියෙන්නේ. හරිද? එන්ඩෝකාඩියම් එක ඇතුළතින්ම තියෙනවා, මයෝකාඩියම් එක මැදින් තියෙනවා. ඊට පස්සේ විසරල් පෙරිකාඩියම් එක මේ විදිහට තියෙනවා. ඔය විසරල් පෙරිකාඩියම් එකට පිටතින් තියෙනවා තව මේ විදිහටම පෙරිකාඩියම් එකේ තව සෛල ස්තර තව බිත්තියේ තියෙන ලේයර් එකක් පිහිටලා තියෙනවා. හරිද? ඒ ලේයර් එකට කියන නම තමයි පැරයිටල් පෙරිකාඩියම් එක. හරිද? මම ඒක නිල් පාටින් අඳින්න. මෙන්න මේ විදිහට තව ලේයර් එකක් තියෙනවා. හරිද? මේ විදිහට තව ලේයර් එකක් තියෙනවා. ඒකට අපි කියන නම තමයි පැරයිටල් පෙරිකාඩියම් එක. හරි. පැරයිටල් පෙරිකාඩියම්. හොඳයි. ඒක තමයි පැරයිටල් පෙරිකාඩියම් එක බවට පත් වෙන්නේ. පැරයිටල් පෙරිකාඩියම් එක. එතකොට ඔය විසරල් පෙරිකාඩියම් එකයි පැරයිටල් පෙරිකාඩියම් එකයි අතරේ තියෙන කුහරයක්. මේ පේනවනේ. ඈතලාගේ කුහරයක් තියෙනවනේ. ඔන්න ඔය විසරල් පෙරිකාඩියම් එකයි පැරයිටල් පෙරිකාඩියම් එකයි අතරේ තියෙන කුහරයට අපි නමක් කියනවා පෙරිකාඩියල් කැවිටි කියලා. හරිද? මේක තමයි කැවිටි එක. හරි. එතකොට මේ විසරල් පෙරිකාඩියම් එක නම් මේ තියෙන්නේ පැරයිටල් පෙරිකාඩියම් එක නම් මේ තියෙන්නේ. මේ දෙක අතරේ තියෙනවා කැවිටි එකක්. ඒකට අපි කියනවා පෙරිකාඩියල් කැවිටි කියලා. ඔය පෙරිකාඩියල් කැවිටි එක පිරලා තියෙන්නේ පෙරිකාඩියල් ෆ්ලුයිඩ් එකකින්. ඒක නිසා මේ හෘදය කම්පණය වෙනකොට අර සුමට
ස්තරයක් විදිහට මේකට පොඩ්ඩක් චලනය වීමේ හැකියාවක් තියෙනවා. හරිද? එතකොට මේ තමයි පෙරිකාඩියල් කැවිටි එක. ඒක පිහිටලා තියෙන්නේ විසරල් පෙරිකාඩියම් එක සහ පැරයිටල් පෙරිකාඩියම් එක අතරේ. ඊට පස්සේ මේ පැරයිටල් පෙරිකාඩියම් එකට පිටතින් පිහිටලා තියෙනවා තව සෛල ස්තරයක්. ලේයර් එකක් පිහිටලා තියෙනවා. හරිද? පෙරිකාඩියම් එකේ ලේයර් එකක් පිහිටලා තියෙනවා. ඒකට අපි නමක් දෙනවා ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක කියලා. හරිද? ෆයිබ්‍රස් පෙරිකාඩියම් කියලා කියනවා. පේනවනේ. හරිද? ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක කියලා කියනවා. එතකොට ඇත්තටම අපේ හෘදයේ බිත්ති ගත්තොත් එහෙම හෘදයේ බිත්තියේ තියෙන ස්තරයන් තුනයි තියෙන්නේ. ඒ තමයි එන්ඩෝකාඩියම් එකයි මයෝකාඩියම් එකයි එපිකාඩියම් එක. එහෙම නැත්නම් විසරල් පෙරිකාඩියම් එක. විසරල් පෙරිකාඩියම් එකට එළියෙන් පිහිටනවා පැරයිටල් පෙරිකාඩියම් එක. හරිද? පැරයිටල් පෙරිකාඩියම් එකයි විසරල් පෙරිකාඩියම් එකයි අතර පිහිටනවා මේ පෙරිකාඩියල් කැවිටි එක. හරිද? එතකොට පැරයිටල් පෙරිකාඩියම් එකට පිටතින් පිහිටනවා ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක. ඒක හැදිලා තියෙන්නම තන්තු වලින්. ඒකට අපි කියනවා ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක කියලා. දැන් මෙතනදී අපි පොඩ්ඩක් කතා කරවුවොත් එහෙම කොහොමද දැන් මෙතනදී මේ පැරයිටල් පෙරිකාඩියම් එක ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක විසරල් පෙරිකාඩියම් ඔක්කොම පෙරිකාඩියම්නේ. එතකොට අපි බලනවා මේ පෙරිකාඩියම් එක බෙදෙන්නේ කොයි විදිහටද කියලා. මම මේ පැත්තෙන් ඒක ලියුවොත් එහෙම. හරිද? පෙරිකාඩියම් එක ගත්තොත් එහෙම. හරිද? අපේ පෙරිකාඩියම් එක ගත්තොත් එහෙම පෙරිකාඩියම් එක ප්‍රධාන කොටස් දෙකකට අපිට වෙන් කරන්න පුළුවන්. ප්‍රධාන කොටස් දෙකකට අපිට මූලික වශයෙන් වෙන් කරන්න පුළුවන්. ඒ තමයි ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක. මේ ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක සහ ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක සහ සිරස් පෙරිකාඩියම් එක. සිරස් පෙරිකාඩියම් එක. ওই සිරස් පෙරිකාඩියම් එක අපිට තව කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. සිරස් පෙරිකාඩියම් කියන එක අපිට කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. හරිද? එකක් තමයි පැරයිටල් පෙරිකාඩියම් එක. හරි? මම PR කියලා ලියන්නම්කෝ. මේ පැරයිටල් පෙරිකාඩියම් එක. අනිත් එක තමයි මේ අපි කතා කරපු විසරල් පෙරිකාඩියම් එක. හරිද? විසරල් පෙරිකාඩියම් එක. VICSC කියලා ලියන්නම්කෝ. විසරල් පෙරිකාඩියම්. එහෙම නැත්නම් අපි දන්න එපිකාඩියම් එක. හරි? එපිකාඩියම් එක. පේනවද? එතකොට අපි කතා කරන මේ පෙරිකාඩියම් කියන එක ප්‍රධාන කොටස් දෙකකට අපිට කතා කරන්න පුළුවන්. එකක් තමයි ෆයිබ්‍රස් පෙරිකාඩියම්. ඒක තමයි මේ පිටතින්ම පිහිටලා තියෙන්නේ. හරිද? තන්තුමය එකක්, හරි ඝනකම්. ඒක නිසා අර අපි කලින් කතා කරා වගේම අර අපේ thoracic cavity එකේ mediastinum එකේ අපි ඒක කපලා බලපු ගමන්ම අපිට පේන එක තමයි මේ තියෙන ෆයිබ්‍රස් පෙරිකාඩියම් එක. හරි ඝනකම් විදිහට තමයි පිහිටලා තියෙන්නේ. ඔය ෆයිබ්‍රස් පෙරිකාඩියම් එකට ඇතුළතින් පිහිටලා තියෙන මෙන්න මේ පැරයිටල් පෙරිකාඩියම් එක සහ මේ විසරල් පෙරිකාඩියම් එක කියලා කියන්නේ සිරස් පෙරිකාඩියම් එකේ කොටස් දෙකක්. හරිද? සිරස් පෙරිකාඩියම් එක තමයි පැරයිටල් පෙරිකාඩියම් සහ විසරල් පෙරිකාඩියම් බවට පත් වෙන්නේ. ඔය දෙක අතර පවතින කුහරයට අපි නමක් දෙනවා පෙරිකාඩියල් කැවිටි කියලා. ඒක පිරලා තියෙන්නේ පෙරිකාඩියල් ෆ්ලුයිඩ් එකේ. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපේ හෘදය පිහිටලා තියෙන්නේ. හෘදයේ ස්තර තුනයි. පෙරිකාඩියම් අර එළියෙන් පිහිටලා තියෙනවා මල්ලක දැම්මා වගේ. එතකොට අන්න ඒ විදිහට තමයි අපේ හෘදයේ බිත්තියයි ඒ ආශ්‍රිත කොටස් ටික ගැන අපිට කතා කරන්න සිද්ධ වෙන්නේ. හෘදයේ බිත්ති ගැන කතා කරලා දැන් අපි කතා කරන්න යන්නේ හෘදයේ තියෙන කොටස් ගැන. අභ්‍යන්තරයේ තියෙන කොටස් මොනවද කියලා කතා කරන්න යන්නේ. මුලින්ම අපි කතා කරමු හෘදයේ කුටීර මොනවද කියලා. සාමාන්‍යයෙන් මානව හෘදය ගත්තාම මානව හෘදයේ කුටීර හතරක් තියෙනවා. ඒකෙන් මේ ඉහළින් තියෙනවට අපි නමක් දෙනවා කර්ණිකා කියලා. පහළින් තියෙනවට අපි නමක් දෙනවා කෝෂිකා කියලා. හොඳයි. මේ කර්ණිකාවට ගත්තොත් එහෙනම් මේ කර්ණිකාවට අපි කියන නම තමයි දකුණු කර්ණිකාව. දකුණු කර්ණිකාව. එහෙම නැත්නම් right atrium එක කියලා කියනවා. මේ කර්ණිකාව ගත්තම ඒ කර්ණිකාවට අපි කියන නම තමයි වම් කර්ණිකාව. හරි වම් කර්ණිකාව. ඊට පස්සේ මේ තියෙන කෝෂිකාව. මේ කෝෂිකාව ගත්තොත් එහෙනම් මේක තියෙන දකුණු පැත්තේනේ. ඒ කෝෂිකාවට අපි කියනවා දකුණු කෝෂිකාව කියලා. අපි ඒකට කියනවා දකුණු කෝෂිකාව. right ventricle කියලා කියනවා. මේ පැත්ත වම් පැත්තනේ. මේකට අපි නමක් දෙනවා
වම් කෝෂිකාව. හරි. වම් කෝෂිකාව. හොඳයි. දැන් මෙතනදී සාමාන්‍යයෙන් කර්ණිකා සහ කෝෂිකා ගත්තම කර්ණිකා වලින් කෝෂිකා වලට තමයි රුධිරය ගමන් කිරීම සිද්ධ වෙන්නේ හෘදය තුලදී. එතකොට හැම වෙලේම කර්ණිකා පිහිටලා තියෙන්නේ අපේ හෘදයේ ඉහළින්. හරිද? කෝෂිකා පිහිටලා තියෙන්නේ අපේ හෘදයේ පහළින් තමයි පිහිටලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි මේ කර්ණිකා සහ කෝෂිකා බිත්ති ගත්තොත් එහෙම ඒ බිත්තිවල ඝනකම් වෙනස් වෙනවා. ඒ බිත්තිවල ඝනකම් වෙනස් වෙන්නේ හේතුවකටපත් වෙන මයෝකාඩියම් එකේ තියෙන ස්තරයේ තියෙන ඝනකම්. එතකොට සාමාන්‍ය කර්ණිකා වලට වඩා මේ කෝෂිකා වල ඝනකම වැඩි. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් අපේ මේ හෘදය කියලා කියන පම්ප් කරන්න ඕන එකක් නේ. එතකොට පම්ප් කරන්න ලොකු ප්‍රෙෂර් එකක් දෙන්න ඕන. ඒ ප්‍රෙෂර් එක නිසා මේකට මේ අවයවයට හානි සිද්ධ වෙන්න පුළුවන්. මොකද ප්‍රෙෂර් එකක් දෙද්දි මේ ඉරෙන්න වගේ, පැලෙන්න වගේ හැකියාවක් තියෙනවා. එතකොට සාමාන්‍ය මේ කර්ණිකා ගත්තම කර්ණිකා වලින් හැම වෙලේම පහළට මේ කර්ණිකා වල කෝෂිකා වලට සාපේක්ෂව අඩු දුරක් තමයි රුධිරය ගමන් කිරීම අවශ්‍ය වෙන්නේ. එතකොට මේ කර්ණිකා වලදී හම්බෙන කර්ණිකා වලින් දෙන්න ඕනේ ප්‍රෙෂර් එක සාපේක්ෂව අඩුයි. ඒ වුණාට කෝෂිකා ගත්තම කෝෂිකා වලින් ඊට සාපේක්ෂව ලොකු දුරකට බ්ලේඩ් ටික පම්ප් කරන්න සිද්ධ වෙනවා. හරිද? උදාහරණයකට දකුණු කෝෂිකාව ගත්තොත් එහෙනම් පෙනහළු වලට නිකන් පම්ප් කරන්න වෙනවා. වම් කෝෂිකාව ගත්තොත් එහෙනම් මුළු ඇඟ පුරාවටම රුධිරය ගමන් කරන්න පම්ප් කරන්න සිද්ධ වෙනවා. අන්න එතකොට මේ කෝෂිකා වලට දෙන්න ඕනේ ලොකු ශක්තියක් තියෙනවා, ලොකු ප්‍රෙෂර් එකක් තියෙනවානේ. ඒක නිසා ඒ ප්‍රෙෂර් එකට ඔරොත්තු දෙන්න පුළුවන් වෙන විදිහට මේ බිත්ති ඝනකම් වෙලා තියෙනවා. හරිද? ඒක නිසා තමයි මේ කර්ණිකා වල කෝෂිකා වල බිත්ති ඝනකම් වෙලා තියෙන්නේ. මේ කෝෂිකා අතරෙම දකුණු කෝෂිකාවට වඩා වම් කෝෂිකාවේ බිත්තියේ ඝනකම වැඩි. ඒකට හේතුව තමයි මේ දකුණු කෝෂිකාවෙන් සාමාන්‍යයෙන් යවන්න ඕනේ හෘදේ ඉඳලා යවන්න ඕනේ පෙනහළු වලටනේ. අපි දන්නවා කුප්පුෂීය ධමනි හරහා පෙනහළු වලට තමයි යවන්න ඕනේ. එතකොට පෙනහළු වලට යවනවට වඩා මේ වම් කෝෂිකාවේ මුළු ඇඟ පුරාවටම රුධිරය යවන්න ඕමනා වෙන නිසා මේ සංස්ථානික මහා ධමනිය හරහා මේ වම් කෝෂිකාවෙන් දෙන්න ඕනේ පීඩනය අධිකයි මේකට සාපේක්ෂව. හරිද? එතකොට දකුණු කෝෂිකාවෙන් දෙන්න ඕනේ පීඩනය අඩුයි, වම් කෝෂිකාවෙන් දෙන්න ඕනේ පීඩනය වැඩි. ඒක නිසා වම් කෝෂිකාවේ බිත්තිය ගොඩාක් මහත් වෙලා තියෙනවා. මේකට වඩා වම් කෝෂිකාවේ බිත්තිය ඊට වඩා මහත් වෙලා තියෙනවා. මොකද ප්‍රෙෂර් එකට ඔරොත්තු දෙන්න පුළුවන් වෙන විදිහට. අන්න ඒකයි මේ විදිහේ බිත්තියේ ඝනකම් වෙනස් වෙලා තියෙන්නේ. හොඳයි. එතකොට කුටීර ওই විදිහට තමයි වෙන් වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ මැදින් තියෙන ආවාරයේ දකුණු කර්ණිකාවයි දකුණු කෝෂිකාවයි වෙන් වෙනවා, වම් කර්ණිකාවයි වම් කෝෂිකාවයි වෙන් වෙනවා. දකුණු කර්ණිකාව සහ වම් කර්ණිකාව වෙන් මේ තියෙන කර්ණිකා සහ කෝෂිකා වෙන් වෙන්නේ මැදින් තියෙන AV සෙප්ටම් එකකින්. හරිද? එහෙම නැත්නම් කර්ණික කෝෂික ආවාරයෙන් තමයි ඒක වෙන් වෙන්නේ. හරි. අපි මේ තියෙන කුටීර හතර ගැන කතා කරලා ඊට පස්සේ අපි කතා කරමු අපේ හෘදයේ තියෙන වැල් ගැන. එහෙම නැත්නම් කපාට ගැන. සාමාන්‍යයෙන් අපේ හෘදයේ කපාට ගත්තම කපාට තියෙනවා හතරක්. ප්‍රධාන වශයෙන් කපාට වර්ග හතරක් තියෙනවා. අපි මුලින්ම හිතන්න ඕනේ ඇයි මේ කපාට තියෙන්නේ? මොකද්ද මේ කපාට වලින් කරන්නේ? හරිද? අපි බැලුවොත් මොකද්ද මේ කපාට වලින් කරන්නේ කියලා. ඇත්තටම කපාට වලින් කරන වැඩේ තමයි රුධිරය එක දිශාවකට ගමන් කරවීම සිද්ධ කිරීම. හරිද? ඔයා නිකන් හිතන්නකෝ මෙහෙම මම අඳින්නම්. හරිද? මේක ඇඳලා මෙතනින් තියෙනකට කපාටයක් තියෙන කියලා හිතන්නකෝ. හරිද? කොහොම කපාටයක් තියෙනවා. එතකොට හැම වෙලේම රුධිරය ගමන් කරවන්න ඕන එක දිශාවකට විතරයි. හරි? රුධිරය යවන්න ඕනේ මේ දිශාවට හිතන්නකෝ. එහෙනම් කපාටයක් කියන එකක් හැම වෙලේම විවෘත වීම සිද්ධ වෙන්නේ රුධිරය ගමන් කරන්න ඕන දිශාවට. හරිද? එතකොට මේ විදිහට නම් ගමන් කරන්න ඕන කපාටය විවෘත වෙන්නේ මෙන්න මේ විදිහට. හරිද? ඒක මේ අතර තමයි විවෘත වීම සිද්ධ වෙන්නේ. හරිද? රුධිරය පල්ලෙහාට යන්න ඕන නම් කපාටය මේ විදිහට වැහිලා තියෙනවා නම් ඒක මෙහෙම තමයි විවෘත වීම සිද්ධ වෙන්නේ. කොයිම වෙලාවකටත් ඒක අනිත් පැත්තට යන්න බෑ. හරි? මොකද රුධිරය අනිත් පැත්තට ගමන් කරවීම වැළැක්වීම තමයි මේ කපාටයක් තිබීමේ අරමුණ බවට පත් වෙන්නේ. දැන් මෙතනදී ඉතලා බලන්නකෝ හැම වෙලේම දකුණු කර්ණිකාවේ ඉඳන් දකුණු කෝෂිකාවට තමයි රුධිරය ගමන් කිරීම සිද්ධ වෙන්න ඕන. එතකොට මේක කන පිට ගාලා හරිනවා. මේ රුධිරය මෙහෙට ගාලා හරිනවා. හරියන්නේ නැහැ. එහෙම වුණොත් එහෙම ඒක ලෙඩක් බවට පත් වෙනවා. හරිද? එතකොට මේකේ තියෙන රුධිරය පල්ලෙහාට යන්න නම් අනිවාර්යයෙන්ම කපාටය විවෘත වී යුත්තේ මේ අතට. හරි? මේ වම් කර්ණිකාව ඉඳලා වම් කෝෂිකාවට රුධිරය ගමන් කරනවා නම් මේ අතටනේ. එතකොට කපාටය විවෘත වෙන්න ඕනේ මේ විදිහට. හරිනේ? ඒ විදිහට තමයි කපාටය විවෘත වෙන්න ඕනේ හැම වෙලේම රුධිරය ගමන් කරන දිශාවට තමයි කපාටය විවෘත වෙන්න ඕන. හරිනේ?
ඊට පස්සේ අපි බැලුවොත් එහෙම කොහොමද මේ තියෙන කපාටේ රුධිරය යන්නේ ඒ විදිහට. හරිද? එතකොට අපි පොඩ්ඩක් බැලුවොත් ඊට පස්සේ මොනවාද මේ අපේ හෘදයේ තියෙන කපාට කියලා අපිට ප්‍රධාන වශයෙන් කපාට වර්ග 4ක් හම්බුනවා. හරි. එකක් තමයි මේ දකුණු කර්ණිකාව සහ දකුණු කෝෂිකාව අතර තියෙන කපාටය. මේ කපාටයට අපි නමක් දෙනවා ත්‍රිතුණ්ඩ කපාටය කියලා. හරි. ත්‍රිතුණ්ඩ කපාටය. ත්‍රිතුණ්ඩ කපාටය. හරිද? නැත්නම් ට්‍රයිකැස්පිඩ් වැල්ව් කියලා කියනවා. සාමාන්‍යයෙන් ත්‍රිතුණ්ඩ කපාටයේ ෂේප් එක ගත්තොත් එහෙනම් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරි. තුණ්ඩ තුනක් එහෙම නැත්නම් තැලි තුනක් තියෙනවා. මෙන්න මේ ත්‍රිතුණ්ඩ කපාටය ගත්තා. ඊට පස්සේ වම් කර්ණිකාව සහ වම් කෝෂිකාව ගත්තම මේ වම් කර්ණිකාව සහ වම් කෝෂිකාව අතර තියෙන කපාටයට අපි නමක් දෙනවා. මේ කපාටයට අපි නමක් දෙනවා ද්විතුණ්ඩ කපාටය එහෙම නැත්නම් මෛත්‍ර කපාටය. උදම වචනේ තමයි මෛත්‍ර කපාටය. මෛත්‍ර කපාටය. මෛත්‍ර කපාටය ගත්තම ඒක ද්විතුණ්ඩ. තැලි දෙකයි තියෙන්නේ. හරිනේ. ඕකට අපි නමක් දෙනවා මෛත්‍රල් කපාටය කියලා. හරිද? එතකොට මේ ත්‍රිතුණ්ඩ කපාට සහ ද්විතුණ්ඩ කපාට හැම වෙලෙම විවෘත වෙන්න ඕනේ මේ අතට. හරි. මේ අතට කියලා කියන්නේ රුධිරය මෙහෙන් ගමන් කරනවා නම් රුධිරයට යන්න පුළුවන් වෙන මාර්ගය තමයි ගමන් කරන්නේ. ආයේ පිටිපස්සට රුධිරේ එන්න දෙන්න බෑ. හරි. අනිත් පැත්තට රුධිරේ එන්න දෙන්න බැරි වෙන විදිහට මේක වැහිලා තියෙන්න ඕනේ. මේ පැත්තට යන්න දෙනවා. මේ පැත්තට වැහිලා තමයි තියෙන්නේ. හරිනේ. ඒ විදිහට තමයි ත්‍රිතුණ්ඩ කපාට සහ ද්විතුණ්ඩ කපාට ටික විවෘත වීම සිද්ධ වෙන්නේ. හරිනේ. ඒ වගේම තමයි අපේ හෘදයේ තව කපාට දෙකක් තියෙනවා. හරි. මෙන්න මේ කපාට දෙක. ඒ කපාට වලට අපි පොදුවේ කියනවා අඩසඳ කපාට කියලා. හැබැයි ඒ දෙකට වෙනම නම් දෙකක් තියෙනවා. දැන් හිතලා බලන්නකො. මේ තියෙන්නේ දකුණු කෝෂිකාවනේ. දකුණු කෝෂිකාවේ ඉඳලා රුධිරය සපයන්නේ අපේ පෙනහළු වලටනේ. මොකද මෙතනට එනවා ඔක්සිජන් හෘද රුධිරය. හරිද? ඔක්සිජන් රහිත රුධිරය. ඔක්සිජන් රහිත රුධිරය මෙතනට ආවට පස්සේ ඔක්සිජන් රහිත රුධිරය ඔක්සිජන් සහිත රුධිරය බවට පත් කරන්න නම් පෙනහළු වලට යවන්න ඕනේ. පෙනහළු වලට යවන්න නම් අනිවාර්යයෙන්ම ඒක මේ තියෙන පුපුෂීය ධමනි හරහා යවන්න ඕනේ. පල්මොනරි ආර්ටරිස් හරහා යවන්න. එහෙම යවද්දී මෙතනින් තියෙන කපාටයක්. මොකක්ද හේතුව? මේ තියෙන්නේ අපි ඔය කතා කරන පුපුෂීය ධමනිය න ะ. හරිද? මේ තියෙන ඔය කියන අපි කතා කරන පුපුෂීය ධමනිය න ะ. පුපුෂීය ධමනිය හරහා ඇතුළට රුධිරේ ගියාට පස්සේ ආයේ පිටිපස්සට ගලන් එන්න පුළුවන්. පිටිපස්සට ගැලීම වළක්වෙන්නේ මෙන්න මේ කියන කපාටයි. හරි මේ තියෙන කපාටේ. ඒ වගේම තමයි මෙතන තියෙන වම් කෝෂිකාව ගාව. වම් කෝෂිකාවේ මුළු ඇඟ පුරාවටම රුධිරය ලබා දෙන්න ඕනේ. ඇඟ පුරාවට රුධිරය ලබා දෙන්නේ සංස්ථානික මහා ධමනිය. සංස්ථානික මහා ධමනිය මේක නම් සංස්ථානික මහා ධමනියට රුධිරය ඇතුල් වුණාට පස්සේ ආයේ පිටිපස්සට ගලන් යීම වැළැක්වීමට තමයි මෙන්න මේ තියෙන කපාටය පිහිටලා තියෙන්නේ. මෙන්න මේ දකුණු කෝෂිකාව පැත්තේ තියෙන කපාටයට අපි නමක් දෙනවා. මොකද මේ කපාටය පිහිටලා තියෙන්නේ පුපුෂීය ධමනියේ කෙලවරනේ. පුපුෂීය ධමනියේ පටන් ගන්න තැනම තමයි පිළිබිලා තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ කපාටයට අපි සාමාන්‍යයෙන් නමක් දෙනවා. මේ කපාටයට අපි නමක් දෙනවා පුප්පුස කපාටය කියලා. පුප්පුස කපාටය. එහෙම නැත්නම් පල්මොනරි වැල්ව් කියලා. හරි. පුප්පුස කපාටය. පල්මොනරි වැල්ව් එක කියලා කියනවා නැත්තම්. ඒ වගේම තමයි මෙන්න මේ වම් කෝෂිකාව පැත්තේ තියෙන කපාටයට අපි නමක් දෙනවා. ඒ තමයි සංස්ථානික මහා ධමනියේ ආරම්භන තැන තියෙන්නේ. ඒ නිසා අපි ඒක නමක් දෙනවා. මහා ධමනි කපාට. එහෙම නැත්තම් ඒකට අපි අයෝටික් වැල්ව් එක කියලා කියනවා. හරි. මහා ධමනි කපාට. මහා ධමනි කපාට. හරි. එහෙම නැත්තම් අයෝටික් වැල්ව් එක කියලා කියනවා. හරි. අයෝටික් වැල්ව් එක කියලා කියනවා. හොඳයි. දැන් මෙතනදී අපි තව පොඩි දෙයක් දැනගන්න ඕනේ. ඒ තමයි සාමාන්‍යයෙන් ත්‍රිතුණ්ඩ කපාටය ගත්තම ත්‍රිතුණ්ඩ කපාටය මේ විදිහට විවෘත වෙනවා කියලා කිව්වනේ. ත්‍රිතුණ්ඩ කපාටය මේ විදිහට විවෘත වෙනවා නම් එහෙම විවෘත වුණාට මේ තියෙන දකුණු කෝෂිකාවේ සහ වම් කෝෂිකාවේ පීඩනය අධික නිසා මේ තියෙන ත්‍රිතුණ්ඩ කපාට සහ මෛත්‍රල් කපාට මෙන්න ද්විතුණ්ඩ කපාට කියන ඒවා කන පිට ගන්න පුළුවන්.
හරි. කන පිට ගන්න පුළුවන්. අනිත් පැත්තට යන්න පුළුවන්. මොකද හිතන්නකෝ මෙතන තියෙන පීඩනය අධිකයි. දැන් මේ තියෙන ඔය වැහිලා තියෙන කපාටය නම් ඉහළින් දැන් පල්ලෙහාට එනවා රුධිරය. එතකොට මේක මෙහෙම විවෘත වෙනවා. ප්‍රශ්නයක් නැහැ. රුධිරය පල්ලෙහාට යනවා. ඊට පස්සේ මේක මේ විදිහට වැහෙනවනේ. හරි. මේක මේ විදිහට වැහුණාට පස්සේ දකුණු කෝෂිකාවේ තියෙන පීඩනයේ යටින් අධික වෙච්ච ගමන්ම මේක මෙහෙම අනිත් පැත්තට කන පිට ගන්න පුළුවන්. හරි. මේක මෙහෙම අනිත් පැත්තට කන පිට ගන්න පුළුවන්. මම කන පිට ගැහුවොත් එහෙම මේ දකුණු කෝෂිකාවේ තිබ්බ රුධිරය ආයෙ උඩට ගන්නවා. හරි. එහෙම උඩට ගලීම සිද්ධ වෙන්න බෑ. ඒක ප්‍රශ්නයක් හරිද? හරිද? ඒක නිසා එහෙම වෙන්නේ මේ කපාටේ විවෘත වුණොත්නේ. එහෙම කපාටේ විවෘත නොවි තියාගන්න අපේ හෘදයාස්තේ මාර ව්‍යුහයක් හැදිලා තියෙනවා. හරිද? ඒක හරි ලස්සන දෙයක්. හරි. ඒ තමයි මේ හෘදයේ දකුණු කෝෂිකා මේ කෝෂිකාවල ඇතුළු බිත්තියෙන් හට ගන්නවා මේ වගේ පේශි జాතියක්. හරි. මෙහෙම පේශි జాතියක්. ඔව්වට අපි නමක් දෙනවා papillary muscles. හරිද? එහෙම නැත්නම් පිටිකා පේශි කියලා. මේක නිල් පාටින් කියන්නම්කෝ. පිටිකා පේශි. හරිද? මේ තමයි පිටිකා පේශි. හරිද? ඇතුළු බිත්තියෙන් තමයි හටගෙන තියෙන්නේ. ඇතුළු පැත්තට නෙරලා නිකන් උල් වගේ නෙරුම් වගේ જાතියක් ඉඳ තමයි පිටිලා තියෙන්නේ. ඔය පිටිකා පේශිවල ඉඳලා මේ කපාටේ කෙලවරවල් වෙනකම් මේ පොඩ්ඩක් මැකුවා. මේ කපාටේ කෙලවරවල් වෙනකම් මෙන්න මේ විදිහට නිකන් කඹ දැම්ම වගේ. හරිද? කඹයක් දාලා වගේ මේ විදිහට මෙන්න මෙහෙම නිකන් රැහන් දාලා කඹ දාලා තියනවා වගේ. හරිද? කඹ දාලා තියනවා වගේ හැදිලා තියෙනවා ව්‍යුහයන් જાතියක්. ඒ ව්‍යුහයන් જાතියට අපි නමක් දෙනවා කෝඩි ටෙන්ඩිනි කියලා. එහෙම නැත්නම් අපි ඒවට කියනවා හෘද රජ්ජු. හරිද? අපි කියනවා හෘද රජ්ජු. හෘද රජ්ජු. මේ දකුණු කෝෂිකාව විතර නෙවෙයි වම් කෝෂිකාවෙත් කියනවා. මේ තියෙන ඔය කියන papillary muscles එහෙම නැත්නම් අපි කතා කරන පිටිකා පේශි වල ඉඳලා මේ කෙලවරවල් වලට මේ කපාටයේ තියෙන කෙලවරවල් වලට මේ විදිහට ඉදිලා තියෙනවා. හරිද? කපාටය මේ විදිහ නම් හරි. කපාටයේ කෙලවරවල් වලට තමයි ඔය කියන හෘද රජ්ජු සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙහෙම තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. මේවා හරි වෙන හයිය කඹ වගේ જાතියක්. හරිද? එතකොට හිතලා බලන්නකෝ. මෙතනින් කෙලවර වලට කඹ වගේ දාලා තියෙනකොට මෙතනින් ප්‍රෙෂර් එක වැඩි වුණාට පස්සේ මේක කන පිට ගහන්නේ. හරි? කන පිට ගහන්නේ. හරියට ඒක ඔයගොල්ලන්ගේ ගෙදර දොර තියෙනවා නම් දොර මේ විදිහට ඇරෙනවා නම් හරිද? දොර මේ විදිහට දොරක් තියෙනවා. හරිද? මේ විදිහට දොරක් තියෙනවා. දොර මේ ඉස්සරහට ඇරෙනවා කියලා හිතන්නකෝ. එතකොට ඔයා කරන වැඩේ මෙතනින් මේ මොකක් හරි ලණුවක් දාලා පිටිපස්සට අදිනවා. හරි? පිටිපස්සට ඇදලා තියෙනවා. එතකොට ඔයා තල්ලු කරාට ආයේ දොර ඇරෙන්නේ නැහැ නේ මේ පැත්තට. හරිද? අන්න ඒ වගේ මේ පැත්තට ප්‍රෙෂර් එක ආවට පල්ලෙහා ප්‍රෙෂර් එක ආවට උඩට විවෘත වෙන්නේ නැහැ. එහෙම විවෘත වෙන්නේ නැත්තේ මේ කඹ වගේ දාලා තියෙන නිසා. පිටිකා පේශි දාලා තියෙන නිසා. පිටිකා පේශිත් එක්ක හෘද රජ්ජු තියෙන නිසා. එතකොට මේකත් හරි ලස්සන ව්‍යුහයක් අපේ හෘදයාස්තේ තියෙන. හොඳයි. පිටිකා පේශි සහ හෘද රජ්ජු ඔය විදිහට අපේ හදවතේ තියෙන මේ දකුණු කෝෂිකාවල වම් කෝෂිකාවල පිහිටලා තිබුණාට දැන් අපිට එන ප්‍රශ්නේ තමයි එහෙනම් මේ මහා ධමනික කපාටේ හරි පුප්පුස කපාටේ ඇතුළෙමුත් ඔය වගේ ඒවා තියෙනවා ඇති නේද කියලා හිතනවා. හැබැයි ඇත්තටම ගත්තොත් එහෙම මේ පිටිකා පේශි සහ හෘද රජ්ජු කියන ඒවා ත්‍රිතුණ්ඩ කපාට ද්විතුණ්ඩ කපාට වලට සම්බන්ධ වුණාට අඩසඳ කපාට වලට කොයිම වෙලාවකවත් සම්බන්ධ වෙන්නේ නැහැ. හරිද? අඩසඳ කපාටවල මේ කියන જાතියේ හෘද රජ්ජුවත් පිටිකා පේශිවත් නැහැ. ඇයි ඒ කියන කතන්දරේ අපි දැන් කතා කරගෙන යමු. අපි පොඩ්ඩක් කතා කරමු කොහොමද කපාටවල ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කියලා. මුලින්ම අපි කතා කරොත් එහෙම අපි දන්න ත්‍රිතුණ්ඩ කපාට සහ ද්විතුණ්ඩ කපාට ගත්තොත් එහෙම. හරිද? ඒ කියන්නේ කර්ණිකා සහ කෝෂිකා අතර තියෙන කපාට ගැන තමයි මුලින්ම කතා කරන්න යන්නේ. මම
කර්ණිකාව සහ කෝෂිකාව මෙන්න මේ විදිහට නිරූපණය කරොත් එහෙම. හරිද? දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ඕනම කපාටයක් හරහා රුධිරය ගමන් කිරීම සිද්ධ වෙන්නේ ඒ කියන්නේ කපාටයේ විවෘත වීම සිද්ධ වෙන්නේ රුධිරය ගමන් කරන දිශාවට. රුධිරය යන්නේ මේ දිශාවට නම් කපාටයක් මේ අතර තමයි විවෘත වීම සිද්ධ වෙන්න ඕන. හරිද? එතකොට මම මේ අඳින්න ඔය කියන කපාටය. මම මේ අඳින්නේ කපාටය. අපි හිතමුකෝ මේක ලේසියට අපේ මයිට්‍රෝ කපාටය කියලා එහෙම නැත්නම් ද්විතුණ්ඩ කපාටයක් කියලා. හරිද? එතකොට මේ පැත්තේ තියෙන වම් කර්ණිකාව මේ පැත්තේ තියෙන වම් කෝෂිකාව. හරිද? එතකොට සාමාන්‍යයෙන් අපි දන්නවනේ රුධිරය ඇවිල්ලා මෙතනදී පිරෙනවානේ. හරිද? රුධිරය අපි කතා කරන පුපුෂීය සිරා හරහා ඇවිල්ලා මෙතන රුධිරය පිරෙනවා. ওই රුධිරය පිරෙන්න මෙතන තියෙන රුධිරය ටික ටික වැඩි වෙනවා. රුධිරය ටික ටික වැඩි වෙද්දී අනිවාර්යෙන්ම ගුරුත්වාකර්ෂණ බලය නිසා මේ කපාට පොඩ්ඩක් විවෘත වෙනවා. හරිද? අපි හිතුවට ඇත්තටම මේ විදිහට වැහිලා තමයි තියෙන්නේ, මේක වැහිලා තියෙන්නේ. ඊට පස්සේ කර්ණිකාව සංකෝචනය වෙනකොට තමයි මේක ඇරෙන්නේ කියලා හිතුවට ඇත්තටම එහෙම නෙමෙයි. පොඩ්ඩක් මෙතන රුධිරය පිරෙන්න මෙතන තියෙන ස්කන්ධය වැඩි නිසා රුධිරය මෙතන පීඩනයක් එල්ල වෙන නිසා, ඊට පස්සේ පීඩනයක් එල්ල වෙන නිසා ගුරුත්වාකර්ෂණය නිසා මේක පොඩ්ඩක් විවෘත වෙනවා. මේ විදිහට චුට්ටක් විවෘත වෙනවා. හැබැයි හොඳටම විවෘත වෙන්නේ නැහැ. චුට්ටක් විවෘත වෙනවා. හරිද? එතකොට චුට්ට ලේ මෙතනින් පල්ලෙහාට යනවා. හරිද? හැබැයි කර්ණිකා සංකෝචනය වෙනකොට මේක සම්පූර්ණයෙන්ම විවෘත වෙනවා. හරිද? ඒතර කර්ණිකා සංකෝචනය වෙන අවස්ථාවක් ගත්තොත් එහෙම මෙන්න මෙතන මේ තියෙන කර්ණිකාවේ හරිද? මේ කර්ණිකාව හරිද? මේ තියෙන කෝෂිකාව. හරිද? මේ කෝෂිකාව. එතකොට කර්ණිකාව සංකෝචනය වෙන අවස්ථාවක් ගත්තොත් හරිද? කර්ණිකා සංකෝචනය වෙන අවස්ථාව ගත්තොත් මෙතන පීඩනය වැඩි. හරි? ඇයි හේතුව? කර්ණිකාව සංකෝචනය වෙනවා. ඒ පීඩනය වැඩි වෙච්ච ගමන්ම රුධිරය කර්ණිකාවල ඉඳන් කෝෂිකාවට ගමන් කරනවා. මේක විවෘත වෙනවා. කර්ණිකාවල ඉඳන් කෝෂිකාවට රුධිරය ගමන් කරනවා. හරිද? එහෙම ගමන් කරද්දී මෙතන පීඩනය වැඩි වුණාට කෝෂිකාවල පීඩනය සාපේක්ෂව අඩුයි. හරි? කෝෂිකාවල පීඩනය සාපේක්ෂව අඩුයි. හරි. දැන් අපි බැලුවොත් එහෙම කෝෂිකා සංකෝචන අවස්ථාව බැලුවොත්. හරි? ඔන්න අර විදිහටම තියෙනවා අපේ රූපේ. හරිද? එතකොට මේ පල්ලෙහින් තියෙන කෝෂිකාව මේ ඉහළින් තියෙන්නේ කර්ණිකාව. හරිද? හොඳයි. දැන් හිතන්නකෝ අපි මේ මුලින්ම කතා කරේ කර්ණිකා සංකෝචනය. ඊට පස්සේ අපි කතා කරන්නේ කෝෂිකා සංකෝචනය. හරිද? එතකොට කෝෂිකාව සංකෝචනය වෙනකොට වෙන්න ඕන වැඩේ මොකද්ද? කෝෂිකාව ගාව තියෙනවා තව අඩසඳ කපාටයක්. ඒකෙන් යන්න ඕනේ රුධිරය එක්ක සංස්ථානික මහා ධමනියට වගේ තමයි යන්න ඕනේ. එහෙම නැත්නම් පුපුෂීය ධමනියට තමයි මේක යවෙන්න ඕන. කෝෂිකාව සංකෝචන නම්. එතකොට ඒ වෙලාව වෙනකොට මේ තියෙන කපාටය වැහිලා තමයි තියෙන්න ඕන. හැබැයි වා හිතන්නකෝ කෝෂිකාව සංකෝචනය සිද්ධ වෙනකොට අනිවාර්යෙන්ම කෝෂිකාව තුල පීඩනය අධික වෙනවා. හරි? කෝෂිකාව තුල පීඩනය අනිවාර්යෙන්ම අධික වෙනවා. හරි? ලොකු පීඩනයක් එන්නේ සාපේක්ෂව කර්ණිකාවලට වඩා අතිවිශාල පීඩනයක් තමයි කෝෂිකාවලින් එන්නේ. ඒ පීඩනය වැඩි වෙනකොට අනිවාර්යෙන්ම ඒතර කෝෂිකාවක පීඩනය වැඩි නම් කර්ණිකාවක මේ වෙලාවේ පීඩනය අඩුයිනේ. කෝෂිකාවේ පීඩනය වැඩි වෙනකොට සිද්ධ වෙන වැඩේ තමයි අනිවාර්යෙන්ම මෙන්න මේ තියෙන කපාටේ කන පිට ගන්න. හරිද? ඒ කියන්නේ මෙතන පීඩනය වැඩි වෙද්දී කපාටේ උඩට කැරකෙන්න ඕන. හරිද? නොපිට වෙන්න. මෙන්න මේ විදිහට ඉහළට යනවා. හරි. ඔය විදිහට කන පිට ගහන්න ඕන හරිනම්. මොකද මේක පීඩනය වැඩි නම් මෙතන පීඩනය අඩු වෙනම් කපාට කන පිට ගහන්න ඕන. එහෙම වෙන්නේ නැති වෙන්න හේතුව බවට පත් වෙලා තියෙන්නේ මෙන්න මේ කපාටවල කෙලවරට අර අපි කතා කරපු කෝඩී ටෙන්ඩිනි සෙට් වෙලා තියෙන නිසා. හරි. කෝඩී ටෙන්ඩිනි සෙට් වෙලා තියෙන නිසා. කොහොමද? මෙන්න මේ විදිහට කෝඩී ටෙන්ඩිනි සෙට් වෙලා තියෙනවා. හරි. ඔය විදිහට කෝඩී ටෙන්ඩිනි සෙට් වෙලා තියෙනවා. කෝඩී ටෙන්ඩිනි සෙට් වෙලා තියෙනකොට මෙතන පීඩනය වැඩි වුණා කියලා මේක කන පිට ගහන්න බෑ. මොකද අර මේක රැහන් වගේ ඇදිලා තියෙන නිසා මේක මේ උඩට යන්නේ නැහැ. උඩට ඇදිලා තියෙනවා. ඒ නිසා යට පීඩනය වැඩි වුණාට
ආය උඩ පැත්තට රුධිරයක් ගමන් කරන්නේ රුධිරය කෙලින්ම ඊගාව තියෙන අනිත් අඩසඳ කපාට වලින් ධමනි වලට ඇතුළු වීම සිද්ධ වෙනවා. කෝෂිකා සංකෝචනයකදී සිද්ධ වෙන්නේ ඔන්න ඔය කියන කතන්දර. හොඳයි. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ ඊට පස්සේ දැන් මේ අපි කතා කරන්නේ කර්ණිකා කෝෂිකා අතර තියෙන කපාට වලට මොකද සිද්ධ වෙන්නේ කියලානේ. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ අපේ ඔය pulmonary valve එක. එහෙම නැත්නම් aortic valve එක. අපි ඒකට කියන්නේ මහා ධමනි කපාටය. එහෙම නැත්නම් ඔය අපි කතා කරන පුප්පුස කපාටය. හරි. අඩසල කපාට වර්ග තමයි. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ ඒවයි ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ කොහොමද කියලා. දැන් අපි දන්නවා ඔය අඩසල කපාට ගත්තාම අඩසල කපාට වල කුයිම වෙලාවකදීවත් අපිට හම්බෙන්නේ නැහැ මේ කෝඩි ටෙන්ඩින්. එහෙම නැත්නම් හෘද රජ්ජුවත් පිටිකා පේශියවත් හම්බෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි හරි. ඒකට හේතුව තමයි දැන් අපි එකක් ඇඳොත් එහෙම මේ විදිහට ඇඳොත් එහෙම මම මේ ඇඳින්නේ කෝෂිකාවක්. හරිද? මම මේ කෝෂිකාවක් තමයි සම්පූර්ණයෙන් ඇඳලා තියෙන්නේ. එතකොට මේ කෝෂිකාව ගාව මෙන්න මේ විදිහට පිටලා තියෙන්නේ. අපි හිතමුකෝ මේ අතට තියෙනවා කියලා. හරි. මේ අතට ඔන්න පිටලා තියෙනවා. හරිද? කෝෂිකාව ගාව මේ විදිහට ධමනියක් පිටලා තියෙනවා. අපි හිතමුකෝ මේ කෝෂිකාව තමයි අපේ වම් කෝෂිකාව. හරි. වම් කෝෂිකාව. වම් කෝෂිකාව ගාවෙන් සෙට්ලා තියෙන ධමනිය මොකද්ද? මේ තමයි සංස්ථානික මහා ධමනිය. හරි. සංස්ථානික මහා ධමනිය. එතකොට සංස්ථානික මහා ධමනිය ගාව අනිවාර්යයෙන් මෙතනින් තියෙන්න ඕනේ කපාටය මොකද්ද? ඒ කපාටය තමයි මහා ධමනි කපාටය. එහෙම නැත්නම් අයෝටික් වැල්ව් එක. හොඳයි. දැන් වෙන වැඩේ තමයි අපි දන්නවනේ මහා ධමනි කපාටයේ පීඩනය අධික වෙනවා. සෝරි මේ තියෙන වම් කෝෂිකාවේ පීඩනය අධික වෙනවා. හරි. මේක වඩා මහත් කරලා දෙන්නම්කෝ. වඩා මහත් කරලා දෙන්න. හොඳයි. දැන් මෙතනින් මේ විදිහට කපාටේ තියෙනවා. මේ කපාටේ විවෘත වෙන්න ඕනේ කොයි පැත්තටද? අනිවාර්යයෙන්ම රුධිරය ගමන් කරන පැත්තට. රුධිරය ගමන් කරන්නේ කොයි පැත්තටද? මේ අතර තමයි රුධිරය ගමන් කරන්නේ. එහෙනම් මේක විවෘත වෙන්න ඕනේ මේ අතට. හරි. මේ අතර තමයි රුධිරය ගමන් කරන්නේ මේ අතට නම් අනිවාර්යයෙන්ම කපාටයත් මේ අතර තමයි විවෘත වෙන්න ඕනේ. ආයෙක මේ පැත්තට හැරෙන්න බෑ. හරි. එහෙම හැරෙන්නේ නැති වෙන්න හේතුව තමයි දැන් වම් කෝෂිකාව සංකෝචනය වෙන අවස්ථාව ගත්තොත් එහෙම. හරිද? කෝෂිකාව සංකෝචනය වෙන අවස්ථාව ගත්තොත් කෝෂිකාව සංකෝචනය වෙන අවස්ථාව ගත්තොත් මෙතන පීඩනය අධික වෙනවා. හරිද? මෙතන පීඩනය ඇතුළේ පීඩනය අධික වෙනවා. ඇතුළේ පීඩනය අධික වෙද්දී මේ ධමනීය අස්තේ තියෙන පීඩනය සාපේක්ෂව අඩුයි. හරිද? එතකොට ධමනීය පීඩනය අඩුයි නම් ඇතුළේ පීඩනය වැඩි නම් අනිවාර්යයෙන්ම කපාටේ මේ අතට විවෘත වෙනවා. ප්‍රශ්නයක් නැහැ. මේ අතට කපාටේ විවෘත වෙනවා. ඔන්න කපාටය මේ අතට විවෘත වුණා. හරිද? ප්‍රශ්නයක් නැහැ. රුධිරය සාමාන්‍ය විදියට මෙහෙම යනවා. මේ කරා මෙහෙම යනවා. හරිද? ඒ වුණාට දැන් හිතන්නකො කෝෂිකාව විස්තර වෙන අවස්ථාවක් තියෙනවා කියලා. හරි. කෝෂිකාව විස්තර වෙන අවස්ථාවක්. එහෙම නැත්නම් රිලැක්ස් වෙන අවස්ථාවක් නේ. හරි. කෝෂිකාව විස්තරය වෙන අවස්ථාවක් ගත්තොත් එහෙම. හරි. කෝෂිකාව විස්තරය වෙන අවස්ථාවක් ගත්තොත් එහෙම මේ කෝෂිකාව අස්තේ පීඩනය අඩු වෙනවා. හරි. මේ කෝෂිකාව විස්තර වෙන අවස්ථාව. විස්තර වෙන අවස්ථාව. හරි. කෝෂිකා විස්තර වෙන අවස්ථාවක් ගද්දී කෝෂිකා විස්තර වෙන අවස්ථාවේ පීඩනය අඩුයි. හරිද? පීඩනය අඩු වෙනකොට ධමනීය අස්සේ පීඩනයේ සාපේක්ෂව වැඩි. හරි. ධමනීය අස්සේ පීඩනයේ සාපේක්ෂව වැඩි. ඒ වුණාට මේ මෙතන හැදිලා තියෙන පීඩනය ලොකු පීඩනයක් නෙමෙයි නිසා මේ තියෙන කපාටය කන පිට ගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. හරි. කන පිට ගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ අවස්ථාවේදී ඔය කපාටය වැහිලා තමයි තියෙන්නේ. හරිද? කෝෂිකා විස්තරය වෙනකොට මෙතන පීඩනය සාපේක්ෂව වැඩි කිව්වට ඇත්තටම ගත්තොත් එහෙම මෙතනදී පීඩනය අපිට දැනිලා ඒ රුධිරයේ ගමන් කිරීමක් නේ සිද්ධ වෙන්නේ. හරිද? එතකොට මෙතන පීඩනයට වඩා මෙතන පීඩනය අර ලොකු වෙනසක් නැහැ. හරිද? එතකොට මේ කපාටය කන පිට ගැනීම සිද්ධ වෙන්නේ නැහැ. හරිද? ඇරෙන්න ඕනේ අනිවාර්යෙන් මේක මේ පැත්තටනේ. එතකොට මෙතන පීඩනය වැඩි වෙලා මෙතන පීඩනය අඩු වුණාම මේක ඇරෙනවා. මෙතන ප්‍රෙෂර් එක වැඩි වෙච්ච ගමන් මේක තල්ලු කරගෙන යනවා. උඩට කපාටේ හරහා යනවා. ඊට පස්සේ මෙතන පීඩනය අඩු උණයි කියලා මේක ආය කන පිට ගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන මොකද ලොකු පීඩනයක් නැති නිසා. හරිද? මේක මේ වැහිලා තියෙන්නේ. එතකොට මේකට ආය කෝඩි ටෙන්ඩින් එහෙම නැත්නම් ඔය හර්ට් රජ්ජුවත් පිටිකා පේශියවත් මේක ASCII හැදෙන්න ඕනද? නැහැ. මේක ASCII එහෙම හැදෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද?
සාමාන්‍ය විදිහට මේක වැහෙනවා. එහෙනම් මතක තියාගන්න ඕන දේ තමයි මෙතෙන්දී අපි කතා කරන ත්‍රිතුණ්ඩ කපාට ද්විතුණ්ඩ කපාට ගත්තොත් ඒවා නොපිට පෙරලීම වැළැක්වීමට අනිවාර්යයෙන්ම හෘද රජු සහ හෘද රජු පවතිනවා. හරිද? පිටිකා පේශි වලට සම්බන්ධ විදිහට හෘද රජු පවතිනවා. ඒ වුණාට අපි මේ කතා කරන මහා ධමනි කපාටය හරි එහෙම නැත්නම් පුප්පුස කපාටය වගේ කපාට ගත්තොත් අඩසත කපාට ගත්තොත් එහෙම ඒව නොපිට පෙරලීම වැළැක්වීමට අපි ඔය කතා කරන හෘද රජු පිටිකා පේශි පවතින්නේ නැහැ. මේක තමයි සරලම ක්‍රියාවලිය ඔතනදී සිද්ධ වෙලා තියෙන. හොඳයි. හොඳයි. දැන් අපි කතා කරන්න යන්නේ අපේ හෘදයට රුධිරය ලැබෙන එහෙම නැත්නම් හෘදේ දිශාවට එන රුධිර නාල මොනවද? හෘදයෙන් එළියට යන රුධිර නාල මොනවද? මේ රුධිර නාලයන් ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ සහ ලකුණු කරන්න යන්නේ. හොඳයි. මේ ටික ලකුණු කරන් යද්දී ඒ කියන්නේ අපේ හෘදේ දිශාවට එන රුධිර නාල දිහා ගත්තොත් එහෙනම් අපේ හෘදේ දිශාවට එන රුධිර නාල වලට අපි සාමාන්‍යයෙන් කියන්නේ ශිරා කියලා. හරිද? ඒ වගේම තමයි හෘදයෙන් ඉවතට යන ඒවාට අපි නමක් දෙනවා. ඒ තමයි ධමනි. හරිද? ශිරා සහ ධමනි කියලා කියනවා. වේන් සහ ආටරිස් කියලා කියනවා. හොඳයි. සාමාන්‍යයෙන් මේ තියෙන වේන්ස් සහ ආටරිස් එහෙම නැත්නම් ශිරා සහ ධමනි මතක තියාගන්න නම් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ ඔයා ලේ ගුලියක් කියලා හිතන්න. ඔයා ලේ බින්දුවක් කියලා හිතන්නකො. එතකොට ඔයා මේ නාල දිගේ යන්නේ කොහොමද කියලා හිතන විදිහට මේක මතක තියාගත්තා නම් ඔයාට මේ වැඩේ කරන්න ලේසියි. හොඳයි. අපි මුලින්ම බලුවොත් එහෙම අපේ දකුණු කර්ණිකාව පැත්තේ තියෙන මේ රුධිර නාල දිහාවට ගියොත් එහෙම මේවා එන්නේ හෘදයේ දිශාවට. හරිද? හෘදයේ දිශාවට එන්නේ හෘදයේ දිශාවට එනවා නම් ඒවා ශිරා. හොඳයි. මේ උඩින් තියෙන ශිරාවට අපි දෙන නම තමයි උත්තර මහා ශිරාව. සාමාන්‍යයෙන් අපේ ඇඟ ගත්තොත් එහෙම අපේ ඇඟේ ඔළුවෙන් සහ මේ අත් දෙක අපේ ඔළුව ගෙල ඊට පස්සේ මේ අත් දෙක වගේ ප්‍රදේශ වලින් එන රුධිරය ඔක්සිජන් රහිත රුධිරය ඔක්සිජනීය හත රුධිරය සේරම ටික එකතු වෙලා මේ දකුණු කර්ණිකාවට ඉන්නේ මෙන්න මේ තියෙන උත්තර මහා ශිරාව හරහා. හරිද? මේකට අපි නමක් දෙනවා එතකොට උත්තර මහා ශිරාව. එහෙම නැත්නම් සුපීරියර් වීනා කේවා. උත්තර මහා ශිරාව. මේ හිස ප්‍රදේශයෙන් ගෙල ප්‍රදේශයෙන් අත් ප්‍රදේශයෙන් මේ හැම එකකින්ම එන රුධිරය එකතු වෙලා තමයි මේ උත්තර මහා ශිරාවට එකතු වෙනවා. ඊට පස්සේ උත්තර මහා ශිරාවෙන් මේක අපේ දකුණු කර්ණිකාවට එකතු වෙනවා. ඊට පස්සේ අපේ ඇඟේ පහළ ප්‍රදේශවලින් හරි අපේ ඇඟේ පහළ ප්‍රදේශ ගත්තොත් එහෙම අපේ පාද ඊට පස්සේ අපේ මේ දෙකෙන් පහළ කොටස් ටික තියෙන්නේ. අපේ පාද ටික ඊට පස්සේ අපේ වකුගඩු ඒ හැම දෙයකම පහළ ප්‍රදේශ වලින් එන රුධිරය ඔක්කොම ටික එකතු වෙලා එන්නේ දකුණු කර්ණිකාවට වැටෙන්නේ මෙන්න මේ කියන ශිරාව හරහා. ওই ශිරාවට අපි කියනවා අදර මහා ශිරාව. අදර මහා ශිරාව. එහෙම නැත්නම් ඉන්ෆෙරියර් වීනා කේවා. අදර මහා ශිරාව. හරිද? එතකොට දැන් මේ උත්තර මහා ශිරාවෙන් සහ අදර මහා ශිරාවෙන් කියන දෙකෙන්ම දකුණු කර්ණිකාවට වැටෙන්නේ ඔක්සිජන් රහිත රුධිරය. ඔක්සිජනීය හෘද රුධිරය. ඒකට හේතුව තමයි අපේ ඇඟේ මේ ඉහළ ප්‍රදේශ වලින් සහ පහළ ප්‍රදේශ වලින් භාවිතයට ගත්ත රුධිරය. ඔක්සිජන් ටික අවයව වලට ගියාට පස්සේ කාබන් ඩයොක්සයිඩ් මිශ්‍ර වෙච්ච රුධිරය තමයි මෙන්න මේ උත්තර මහා ශිරාවෙන් සහ අදර මහා ශිරාවෙන් දකුණු කර්ණිකාවට වැටෙන්නේ. හරිද? දකුණු කර්ණිකාවට එකතු වුණාට පස්සේ ඒ දකුණු කර්ණිකාව හරහා රුධිරය ගමන් කරනවා මේ දකුණු කෝෂිකාවට. හරිද? දකුණු කෝෂිකාවට ගමන් කරනවා. මේ ත්‍රිතුණ්ඩ කපාට හරහා දකුණු කෝෂිකාවට ගමන් කරනවා. දකුණු කෝෂිකාවට ගමන් කරාට පස්සේ දකුණු කෝෂිකාව සංකෝචනය වෙනකොට දකුණු කෝෂිකාවේ තියෙන රුධිරය ගමන් කරනවා ඊළඟ ධමනිය දිහාට. මේ තද නිල් පාටින් මම ඇදලා තියෙන්නේ. හරිද? මේ තද නිල් පාටින් ඇදලා තියෙන්නේ. මේ ධමනිය මෙහෙම ගිල්ලා කොටස් දෙකකට බෙදෙනවා. හරිද? ඒක තමයි මේ දෙපැත්තට බෙදලා දාලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ධමනියට යනවා. හරිද? හෘදයෙන් ඉවතට යනවා ධමනිය. එතකොට මේ ධමනියට වැටෙනවා. මේ ධමනියට අපි කියන නම තමයි පුප්පුසීය ධමනිය. හරිද? පුප්පුසීය ධමනිය කියන්නේ හේතුව තමයි මේ ධමනියෙන් යන්නේ අපේ පෙනහළු වලට. අපේ පෙනහළු වලට තමයි ඔක්සිජන් රහිත රුධිරය යන්න ඕනේ. ඔක්සිජන් රහිත රුධිරය පෙනහළු වලට ගියාට පස්සේ පෙනහළු වලදී ඔක්සිජන් ආයෙ මිශ්‍ර වෙනවා. ඔක්සිජනීය කෘත රුධිරය බවට පත් වෙනවා. ඒ ඔක්සිජනීය කෘත රුධිරය ආයෙ අපේ හෘද දිශාවට එන්න ඕනේ. එතකොට අන්න ඒ දේ සිද්ධ වෙන්න මේ පුප්පුසීය ධමනිය හරහා අපේ පෙනහළු දිහාවට ඔක්සිජනීය හෘද රුධිරය අරගෙන යන්න ඕනේ.
එතකොට මෙන්න මේ නිල් පාටින් ඇඳලා තියෙන ධමනියට අපි කියනවා නමක්. හරි. ඒක තමයි පුප්පුසීය ධමනිය. හරිද? පුප්පුසීය ධමනිය. ඔය පුප්පුසීය ධමනිය කියන එක කොටස් දෙකකට බෙදලා තමයි අපේ පෙනහළු දිහාවට යන්නේ. ඒක අපි මෙතෙන්දී පොඩ්ඩක් නිරූපණය කරොත් එහෙම මේ අපේ පෙනහළු දෙක නම් හරි. මේ අපේ පෙනහළු දෙක කියලා දාන්නකො. මේ අපේ පෙනහළු දෙක නම් හරි. දෙකයි විශ්වාසනාත්මක විදිහට තියෙනවා. හරිද? මේ අපේ හෘදය. මේ අපේ හෘදය. හරිද? මේ අපේ හෘදය. හොඳයි. දැන් එතකොට අපේ මේ දකුණු කෝෂිකාවේ ඉඳලා පම්ප් කරපු රුධිරය පුප්පුසීය ධමනිය හරහා අපේ පෙනහළු දිහාවට යනවා. එතකොට මේ තියෙන ඔය අපි කතා කරන පුප්පුසීය ධමනිය. හරිද? පුප්පුසීය ධමනිය මම නිල් පාට කරලා ඇඳලා තියෙනවා. පුප්පුසීය ධමනිය කොටස් දෙකකට බෙදෙනවා මේ. හරිද? කොටස් දෙකකට බෙදිලා එක කොටසක් යනවා අපේ දකුණු පෙනහළ දිහාවට. අනෙත් එක යනවා අපේ වම් පෙනහළ දිහාවට. පේනවනේ. එතකොට මෙන්න මේ තියෙන බ්‍රාන්චස් දෙක නැත්නම් ඒ තියෙන ශාඛා දෙක ගිහිල්ලා යන්නේ අපේ පෙනහළු දෙකට ওই විදිහට ඇතුල් වෙනවා. හරිද? පෙනහළු අස්සට ගියාට පස්සේ පෙනහළු වලදී මේ ඔක්සිජනීකృత හෘද රුධිරය ගත්තොත් එහෙම ඔක්සිජනීය හෘද රුධිරයේ ඔක්සිජන් සාන්ද්‍රණය අඩුයි. කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩි. එතකොට පෙනහළු අස්සදී කාබන් ඩයොක්සයිඩ් පෙනහළු වල තියෙන ගර්ත අස්ත ගත්තොත් එහෙම ගර්ත ඇතුලේ ඔක්සිජන් සාන්ද්‍රණය අධිකයි කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය අඩුයි. එතකොට මේ රුධිරයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ටික ගර්ත තුළට විසරණය වෙනවා. ගර්තවල තියෙන ඔක්සිජන් ටික ආයේ මේ තියෙන රුධිරයට එකතු වෙනවා. එතකොට රුධිරයට විසරණය වීම සිද්ධ වෙනවා. එහෙම විසරණය වුණාට පස්සේ පෙනහළු වල ඉඳලා මම කොළ පාටින් අදින්න පෙනහළු වල ඉඳලා නැවත රුධිර නාල හතරක් එනවා. හරි රුධිර නාල හතරක් මේ විදිහට එනවා. පෙනහළු වල ඉඳලා එක පෙනහල්ලකින් දෙක ගන්න. හරි එක පෙනහල්ලකින් දෙක ගන්න එනවා. මේ පෙනහල්ලෙන් එනවා 1යි 2යි මේ පෙනහල්ලෙමුත් එනවා 1යි 2යි. හරිද? ඒ පෙනහළු වලින් එන නාල හතරක් තියෙනවා. ඒ නාල හතර ඉන්නේ මොකටද? අපේ හෘදයේ තියෙන වම් කර්ණිකාව දිහාවට. හරිද? ඔන්න ඔය වම් කර්ණිකාවට එන නාල හතරට අපි නමක් දෙනවා. ඒ තමයි හෘදේ දිශාවටනේ. ඒක නිසා පුප්පුසීය ශිරා. පෙනහළු වල දැන් එන්නේ පුප්පුසීය හෘදේ දිශාවට එන්නේ ඒවා ශිරා. ඒ නිසා අපි ඒවා නමක් දෙනවා පුප්පුසීය ශිරා කියලා. එතකොට මේ වම් කර්ණිකාව දිහාවට මේ ඇවිල්ලා තියෙන පුප්පුසීය ශිරා. එතකොට ඇයි අපිට මෙතනදී හතරක් ආවනම් ඇයි මෙතන දෙකක් විතරක් පේන්නේ? ඒකට හේතුව තමයි අපි මේ එක පළුවෙන්නේ නේද තියෙන්නේ. දෙක මැදින් පළලන්නේ. එතකොට අපිට පිටිපස්ස පැත්තෙන් බැලුවොත් එහෙමනම් ඉතුරු දෙක පේයි. හැබැයි මේ පැත්තෙන් බලපුවාම මේ පැත්තෙන් බලපුවාම අපිට අනිත් බට දෙක පේන්නේ. හරිද? ඒක නිසා මෙන්න මේක ගත්තට පස්සේ මෙන්න මේ නාල වලට අපි නමක් දෙනවා පුප්පුසීය ශිරා කියලා. හරිද? පුප්පුසීය ශිරා. පුප්පුසීය ශිරා හතරක් අපේ වම් කර්ණිකාවට එනවා. පුප්පුසීය ශිරා හතරක්. හරිද? පුප්පුසීය ශිරා හතරක් අපේ වම් කර්ණිකාවට එනවා. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න දේ තමයි පුප්පුසීය ශිරා වලින් අනිවාර්යයෙන්ම වම් කර්ණිකාවට එන රුධිරය ඔක්සිජනීකృత රුධිරය. හරිද? ඔක්සිජන් සහිත රුධිරය. මොකද පෙනහළු වලින් ඔක්සිජන් එකට විසරණය වෙලා තමයි ඒ රුධිරය එන්නේ. පුප්පුසීය ශිරා හතරක් අපේ වම් කර්ණිකාවට එනවා. හරිද? වම් කර්ණිකාවට ওই විදිහට ආවට පස්සේ වම් කර්ණිකාවේ ඒ ටික එනවා වම් කෝෂිකාවට. ඊට පස්සේ වම් කෝෂිකාව හරහා ඒ ටික පම්ප් වෙනවා අපේ සංස්ථානික මහා ධමනිය. එහෙම නැත්නම් අපි ඒක නමක් දෙනවා අයෝටා එක. හරිද? සංස්ථානික මහා ධමනිය. සංස්ථානික මහා ධමනිය. සංස්ථානික මහා ධමනිය. ඔය විදිහට රුධිරය ගමන් කරනවා අපේ සංස්ථානික මහා ධමනියට. හරිනේ? එතකොට ඔය විදිහට අපේ හෘදය දිශාවට එන රුධිරය ගමන් කරන නාල තියෙනවා මේ විදිහට. ඒ වගේම තමයි හෘදයෙන් ඉවතට ගෙනියන ධමනිත් තියෙනවා. හරිද? දකුණු කර්ණිකාවට විවෘත වෙනවා උත්තර මහා ශිරාව සහ අදර මහා ශිරාව. ඊට පස්සේ මේ දකුණු කෝෂිකාවෙන් ඉවතට යනවා. ඒ තමයි පුප්පුසීය ධමනිය. හරි? පුප්පුසීය ධමනිය. ඊට පස්සේ ඒක පෙනහළු වලට යනවා.
ඒ ඔක්සිජනීය හෘද රුධිරය තමයි අරන් යන්නේ. ඒවා ඔක්සිජනීය හෘද රුධිරය බවට පත් කරලා පුපුසිය සිරා 4කින් වම් කර්ණිකාවට යනවා. වම් කර්ණිකාව ආවට පස්සේ වම් කර්ණිකාව හරහා එක වම් කෝෂිකාවට යනවා. වම් කෝෂිකාවට ගියාට පස්සේ වම් කෝෂිකාව හරහා ඒක යවනවා සංස්ථානික මහධමනියට. සංස්ථානික මහධමනිය හරහා අපේ මුළු දේහය පුරාවටම රුධිරය, ඔක්සිජනීය කෘත රුධිරය සප්ලයි කරනවා. එහෙම නැත්නම් බෙදා හැරීම සිද්ධ වෙනවා. අපේ ශීර්ෂ පෝෂී ධමනි වලින් හිස ප්‍රදේශයට, ගෙල ප්‍රදේශයට